मिसे आसन लादी एक समय एक भाग्यवत बुदुर जानन वाहन से सवत नुवर जेतवन नमो अने पिंडु सिटु तुम आगे आराम वैद वसन सेक एकल्हे आयुष्मत गिरिमानंदयन वहन्से रोग पीड़ा वेलंदी मिन कायिक दुखट पत्वी मिन भोगिलन वैद सिटिया हुय इकल ही आयुष्मत आनंदयन वहन्से भाग्यवतुन वहन्से वेत वैडम कला हुय इसे वैडम कोट भाग्यवतुन वहन्सेट आदरयेन वंदना कोट एकत्न पास्व हुन्ना हुय एकत्न पास्व वैड हुन्ना हु आयुष्मत आनंदयन वहन्से भाग्यवतुन वहन्सेट मिसे पवसुआ हुय स्वामिनी भाग्यवतुन वहन्स आयुष्मत गिरिमानंदयन वहन्से रोग पीड़ा वेलंदी मिन कायिक दुखट पत्वी मिन भोगिलन वैड सिटिन्ना हुय स्वामिनी भाग्यवतुन वहन्स अनुकंपा उपदवा आयुष्मत गिरिमानंदयन वहन्से वित वैडम करन सेक्नम एयिता होंदय पिन्वत नानंद इसे नम वब गिरिमानंद भिक्षुव वित एलंब दस संज्ञा पवसा सिटिन्न गिरिमानंद भिक्षुव हट ए दस संज्ञाव ऐसी मिन पशु ए अस नीपय संसिधि अन्य यन में करुण देखिय है कि वन्य ए दस संज्ञाव कुमकंद अनित्य संज्ञावय अनात्म संज्ञावय अशुभ संज्ञावय आदीनव संज्ञावय प्रहान संज्ञावय विराग संज्ञावय निरोध संज्ञावय सियलु लोकय केरहि नोएलिन संज्ञावय सियलु संस्कार यन केरहि अनित्य संज्ञावय
ආනාපාන සතියය පින්වත් ආනන්ද අනිත්‍ය සංඥාව යනු කුමක්ද පින්වත් ආනන්ද මෙකරුණේ ලා භික්ෂුව අරණ්‍යයකට ගියේ හෝ රුක් සෙවනකට ගියේ හෝ නිදහස් තැනකට ගියේ හෝ මේ ආකාරයෙන් නුවණින් විමසන්නේය රූපය අනිත්‍යය විඳීම් අනිත්‍යය හඳුනාගැනීම් අනිත්‍යය සංස්කාරයන් අනිත්‍යය විඥානය අනිත්‍යය වශයෙනි මේ ආකාරයෙන් මේ පංච උපාදානස්කන්ධයන් පිළිබඳව අනිත්‍ය ස්වභාවය දකිමින් වාසය කරන්නේය පින්වත් ආනන්ද මේවනාහි අනිත්‍ය සංඥාවයයි කියනු ලබන්නේය පින්වත් ආනන්ද අනාත්ම සංඥාව යනු කුමක්ද පින්වත් ආනන්ද මෙකරුණෙහිලා භික්ෂුව අරණ්‍යයකට ගියේ හෝ රුක් සෙවනකට ගියේ හෝ නිදහස් තැනකට ගියේ හෝ මේ ආකාරයෙන් නුවණින් විමසන්නේය ඇස අනාත්මය ඇසට පෙනෙන්නා රූප අනාත්මය කන අනාත්මය කනට ඇසෙන්නා ශබ්ද අනාත්මය නාසය අනාත්මය නාසයට දැනෙන්නා ගඳ සුවඳ අනාත්මය දිව අනාත්මය දිවට දැනෙන්නා රස අනාත්මය කය අනාත්මය කයට දැනෙන්නා පහස අනාත්මය මනස අනාත්මය මනසට සිතෙන්නා අරමුණු අනාත්මය වශයෙනි මේ ආකාරයෙන් මේ ආධ්‍යාත්මික හා බාහිර වූ සයවදරුම් ආයතනයන් පිළිබඳව අනාත්ම ස්වභාවය දකිමින් වාසය කරන්නේය පින්වත් ආනන්ද මෙයවනාහි අනාත්ම සංඥාවයයි කියනු ලබන්නේය පින්වත් ආනන්ද අසුභ සංඥාව යනු කුමක්ද පින්වත් ආනන්ද මෙකරුණෙහිලා භික්ෂුව යටිපතුලෙන් නොඩ සිට හිස කෙස් වලින් පහලට සමකින් වැසී තිබෙන්නා වූ
नाना प्रकार हो असुचिन पिरुनाओ मेकाय पिलिबंदवम नुवनिन विमसा बलन्ने मेकाये वनाहि केस्य लोम्य नियपतुय दत्न्य समय मस्य नहर वैल्य एट मिदुलोय वकुगडुय हदवतय अक्मावय दलबुवय बडदिवय पेनहलोय कुडा बडवलय महाबडवलय आमाशय असुचिय हिस्मोलय पितय सेमय सरवय लेय दहडिय तेल मंदय कंदुलोय वुरुनो तेल्य केलय सोटुय सदमिदुलोय मूत्रद वसयनि मे आकारयेन मे काय पिलिबंदव अशुभ वसयेन दकिमिन वासय करन्नेय पिन्वत् आनन्द मेय वनाहि अशुभ संज्ञावयै कियनु लबन्नेय पिन्वत् आनन्द आदीनव संज्ञावय अनुकुमक्द पिन्वत् आनन्द मे करुणेहि लाभिक्षुव अरण्यय कट गिये हो रुक सेवन कट गिये हो निद हस्तन कट गिये हो मे आकार नुवनिन विमसन्ने मे काय वनाहि बहु दुक्ति बिन्नाउद बहु आदीनवति बिन्नाउद देखि मे कयेहि वनाहि विविधाकार रोगा बाधयो उपदिन्नाउय एकावर रोगयन्द एसं रोगयन्य कन रोगयन्य नासा रोगयन्य दिवे रोगयन्य काये रोगयन्य इसे रोगयन्य पिटिकने रोगयन्य मुख रोगयन्य दत्न रोगयन्य क्षय रोगयन्य अदुम रोगयन्य पीनस्न रोगयन्य दाह रोगयन्य उन रोगयन्य कुसे रोगयन्य सिहि मूर्जा विमय ले अतिसार रोगयन्य अर्शस्न रोगयन्य कोलरा रोगयन्य कुष्ठ रोगयन्य गडु रोगयन्य अमे रोगयन्य श्वास रोगयन्य अपस्मार रोगयन्य द
දදරෝගයන්්‍ය කඩුවේගන් රෝගයන්්‍ය කැසීමෙන් ගෙඩිහටගත් රෝගයන්්‍ය කැසීම් රෝගයන්්‍ය පනුහොරි රෝගයන්්‍ය රත්පිත් රෝගයන්්‍ය දියවැඩියාරෝගයන්්‍ය අංශභාගරෝගයන්්‍ය පිළිකාරෝගයන්්‍ය බගන්දරාරෝගයන්්‍ය වශයෙනි පිතෙන් හටගන්නාරෝගයෝය සෙමෙන් හටගන්නාරෝගයෝය වාතයෙන් හටගන්නාරෝගයෝය තුන්දොස් කිපීමෙන් හටගන්නාරෝගයෝය ඍතු විපර්යාසවලින් හටගන්නාරෝගයෝය වැරදි ලෙස කය පරිහරණයෙන් හටගන්නාරෝගයෝය උපක්‍රමයෙන් හටගන්නාරෝගයෝය කර්ම විපාකයෙන් හටගන්නාරෝගයෝය සීතලද උණුසුමද කුසගින්නද පිපාසයද මල පහ කිරීමද මූත්‍රා කිරීමද වශයෙනි මේ ආකාරයෙන් මේ කය පිළිබඳව ආදීනව නුවණින් දකිමින් වාසය කරන්නේය පින්වත් ආනන්ද මෙය වනාහි ආදීනව සංඥාව යැයි කියනු ලබන්නේය පින්වත් ආනන්ද ප්‍රහාන සංඥාව යනු කුමක්ද පින්වත් ආනන්ද මේ කරුණෙහිලා භික්ෂුව උපන්නා කාම විතර්කයන් නොඉවසන්නේය අත්හරින්නේය දුරු කරන්නේය නැති කරන්නේය අභාවයට පත් කරවන්නේය උපන්නා ව්‍යාපාද විතර්කයන් නොඉවසන්නේය අත්හරින්නේය දුරු කරන්නේය නැති කරන්නේය අභාවයට පත් කරවන්නේය උපන්නා විහිංසා විතර්කයන් නොඉවසන්නේය අත්හරින්නේය දුරු කරන්නේය නැති කරන්නේය අභාවයට පත් කරවන්නේය උපනුපන් පාපී අකුසල විතර්කයන් නොඉවසන්නේය අත්හරින්නේය දුරු කරන්නේය නැති කරන්නේය අභාවයට පත් කරවන්නේය පින්වත් ආනන්ද
मेव नाहि प्रहान संज्ञावयै कियनु लबन्ने पिन्वत् आनन्द विराग संज्ञावयनु कुमक्द पिन्वत् आनन्द मे करुणे इला भिक्षुव अरण्ययकट गिये हो रुक सेवन कट गिये हो निदहस्तन कट गिये हो मे आकार इन्नुवनिन विमसन्ने मे शांत उदय की मे प्रणीत उदय की इनम सियलु संस्कार धर्मयन संसिंधि गियाओ सियलु केले सहित कर्मयन दुरुवि गियाओ तन्हावशय वि गियाओ विरागी ओ अमा महानिवनय पिन्वत् आनन्द मेव नाहि विराग संज्ञावयै कियनु लबन्ने पिन्वत् आनन्द निरोध संज्ञावयनु कुमक्द पिन्वत् आनन्द मे करुणे हिला भिक्षुव अरण्यय कट गिये हो रुक सेवन कट गिये हो निदहस्तन कट गिये हो मे आकार इन्नुवनिन विमसन्ने मे शांत उदय की मे प्रणीत उदय की इनम सियलु संस्कार धर्मयन संसिंधि गियाओ सियलु केले सहित कर्मयन दुरुवि गियाओ तन्नावशय वि गियाओ दुख निरुद्ध वि गियाओ अमा महानिवनय पिन्वत् आनन्द मेव नाहि निरोध संज्ञावयै कियनु लबन्ने पिन्वत् आनन्द सियलु लोकय पिलिबन्धव नोएली मे संज्ञावयनु कुमक्द पिन्वत् आनन्द मे करुणे हिला भिक्षुव मे स्कंद धातु आयतन लोकय केरे इति बेन्नाओ यम बस गनी मक्यंद बंदी मक्यंद चेतनात्मक अधिटन किरे मक्यंद अभ्यंतरव केलेस पवन वी मक्यंद एवा दुरुकर मिन्नो बंदे मिन्नो एली सिटिन्ने पिन्वत् आनन्द मेव नाहि सियलु लोकय पिलिबन्धव नोएली मे संज्ञावयै कियनु लबन्ने पिन्वत् आनन्द
සියලු සංස්කාරයන් පිළිබඳව අනිත්‍ය සංඥාව යනු කුමක්ද පින්වත් ආනන්ද මේ කරුණෙහිලා භික්ෂුව සියලු සංස්කාරවලින් පීඩාවට පත්වෙයිද ලැජ්ජාවට පත්වෙයිද පිළිකුලට පත්වෙයිද එයයි පින්වත් ආනන්ද මෙය වනාහි සියලු සංස්කාරයන් පිළිබඳව අනිත්‍ය සංඥාවයි කියනු ලබන්නේය පින්වත් ආනන්ද ආනාපාන සතිය යනු කුමක්ද පින්වත් ආනන්ද මේ කරුණෙහිලා භික්ෂුව අරණ්‍යයකට ගියේ හෝ රුක් සෙවනකට ගියේ හෝ නිදහස් දැනකට ගියේ හෝ පළඟක් බැඳගෙන කය ඍජු කරගෙන භාවනා කරන අරමුණ පිළිබඳව සිහිය පිහිටුවාගෙන වාඩි වෙන්නේය හෙතෙම සිහියෙන් යුතුවම හුස්ම ගන්නේය සිහියෙන් යුතුවම හුස්ම හෙලන්නේය දීර්ඝ ලෙස ආස්වාස කරන්නේ නම් දීර්ඝ ලෙස ආස්වාස කරමි දැනගන්නේය දීර්ඝ ලෙස ප්‍රස්වාස කරන්නේ නම් දීර්ඝ ලෙස ප්‍රස්වාස කරමි දැනගන්නේය කෙටියෙන් ආස්වාස කරන්නේ නම් කෙටියෙන් ආශ්වාස කරමි දැනගන්නේය කෙටියෙන් ප්‍රශ්වාස කරන්නේ නම් කෙටියෙන් ප්‍රශ්වාස කරමි දැනගන්නේය සියලු කය පිළිබඳවම මනා සංවේදී බවකින් යුතුව ආස්වාස කරන්නෙමි ඉක්මෙන්නේය සියලු කය පිළිබඳවම මනා සංවේදී බවකින් යුතුව ප්‍රස්වාස කරන්නෙමි ඉක්මෙන්නේය ආශ්වාස ප්‍රශ්වාස නම්මු කාය සංස්කාරයන් සැහැල්ලු කරමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය ආශ්වාස ප්‍රශ්වාස නම්මු කාය සංස්කාරයන් සැහැල්ලු කරමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය ප්‍රීතිය පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය ප්‍රීතිය පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ප්‍රස්වාස කරන්නෙමි හික්මෙන්නේය
සැපය පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය සැපය පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය සංඥා වේදනා නම් වූ චිත්ත සංස්කාරයන් පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය සංඥා වේදනා නම් වූ චිත්ත සංස්කාරයන් පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය චිත්ත සංස්කාරයන් සැහැල්ලු කරමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය චිත්ත සංස්කාරයන් සැහැල්ලු කරමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය සිත පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය සිත පිළිබඳව මනා සංවේදී බවකින් යුතුව ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය වඩ වඩාත් සිත ප්‍රමුදිත කරවමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය වඩ වඩාත් සිත ප්‍රමුදිත කරවමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය වඩ වඩාත් සිත එකඟ කරවමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය වඩ වඩාත් සිත එකඟ කරවමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය පංච නීවරණයන්ගෙන් සිත නිදහස් කරගනිමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය පංච නීවරණයන්ගෙන් සිත නිදහස් කරගනිමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය අනිත්‍ය වශයෙන් නුවණින් දකිමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය අනිත්‍ය වශයෙන් නුවණින් දකිමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය ඇල්ම දුරු කිරීම නුවණින් දකිමින් ආශ්වාස කරන්නෙමි හික්මෙන්නේය ඇල්ම දුරු කිරීම නුවණින් දකිමින් ප්‍රශ්වාස කරන්නෙමි හික්මෙන්නේය ඇල්ම නිරුද්ධ කිරීම නුවණින් දකිමින්
ආස්වාසකරන්නේමිහික්මෙන්නේය ඇල්මනිරුද්ධකිරීමනුවනින්දකිමින් ප්‍රස්වාසකරන්නේමිහික්මෙන්නේය සියලුකෙලෙස්නත්නැරීමනුවනින්දකිමින් ආශ්වාස කරන්නේමිහික්මෙන්නේය සියලුකෙලෙස්නත්නැරීමනුවනින්දකිමින් ආශ්වාස කරන්නේමිහික්මෙන්නේය සියලුකෙලෙස්නත්නැරීමනුවනින්දකිමින් ප්‍රශ්වාස කරන්නේමිහික්මෙන්නේය පින්වත්නානන්ද මෙය වනාහි ආනාපාන සතියයැයි කියනු ලබන්නේය පින්වත්නානන්ද ඉදින් ඔබ වනාහි ගිරිමානන්ද භික්ෂුව වෙත එළඹ මේ දස සංඥාවන් පැවසිය යුත්තේය ගිරිමානන්ද භික්ෂුව හට මේ දස සංඥා ඇසීමෙන් පසු ඒ අසනීපය සංසිඳී යන්නේය යන මේ කරුණ දැකිය හැකි වන්නේය එකල්හි ආයුෂ්මත් ආනන්ද යන්වහන්සේ භාග්‍යවතුන් වහන්සේ සමීපයේදී මේ දස සංඥාවන් ඉගෙනගෙන ආයුෂ්මත් ගිරිමානන්ද යන්වහන්සේ වෙත එළඹියාහුය එසේ එළඹ ආයුෂ්මත් ගිරිමානන්ද යන්වහන්සේට මේ දස සංඥාවන් පැවසුවාහුය එවිට මේ දස සංඥාවන් නැසීමෙන් පසු ආයුෂ්මත් ගිරිමානන්ද යන්වහන්සේගේ ඒ අසනීපය සැනකින් පාවී ගියේය ආයුෂ්මත් ගිරිමානන්ද යන්වහන්සේ ඒ අසනීපයෙන් නැගී සිටියාහුය ආයුෂ්මත් ගිරිමානන්ද යන්වහන්සේගේ ඒ අසනීපය එතනින්ම ප්‍රහාණය වී ගියේය ඒතේන සච්චේන සුවත්ති හෝතු මේ සත්‍යානුභාවයෙන් සැමට සෙත් වේ